සුබ දවසක් කියලා ඔයාලා හැමෝම Positivemart YouTube channel එකට ආදරෙන් පිළිගන්නවා. ඉතින් අදත් මම ඔයාලා වෙනුවෙන් අරගෙන ආවේ study tips වීඩියෝ එකක්. ඉතින් වීඩියෝ එකට යන්න කලින් මගේ channel එක subscribe කරලා නැත්නම් subscribe කරලා එකතු වෙන්න කියලා ආදරෙන් ආරාධනා කරනවා. ඉතින් අද මම කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ short note හදන එක ගැන. ඉතින් ගොඩක් දෙනෙක් රික්වෙස්ට් කරන වීඩියෝ එකක් නේ short note කියලා කියන්නේ. ඉතින් short note හදන විදිහ ගැන මම කලිනුත් වීඩියෝ එකක් කරලා තියෙනවා. ඒක බලපු නැති අයට බලන්න මම උඩින් කාඩ් එකක් දාන්නම්. ඒ වගේම යටින් description එකෙත් මම link එක දාන්නම් කලින් වීඩියෝ එකේ. ඒකත් බලලා ඔයගොල්ලෝ අදහසක් ගන්න. ඉතින් අද මම මේ වීඩියෝ එකේදී කොහොමද short note එකක් හදාගන්නේ, ඒකට අවශ්‍ය වෙන දේවල් මොනවද වගේම short note එකක් හදාගනිද්දී අපි භාවිතා කරන්න ඕනේ පියවර මොනවද කියන එක ගැන කතා කරනවා. ඉතින් අපි එහෙනම් යමු වීඩියෝ එකට. ඉතින් ඔයාලා දන්නවා short note එකක් හදද්දී අපි අනිවාර්යයෙන්ම අපේ අදාළ පාඩම නෝට් එකක් අරගෙන ඒක හොඳට කියවලා අවබෝධ කරගන්න ඕනේ. short note එකක් කියලා කියන්නේ පාඩමක් අරගෙන ඒ පාඩම සාරාංශ කරලා ලබා ගන්න සාරාංශයක් කියලා කිව්වත් මම හරි. ඉතින් ඒක අපිට ගොඩාක් අපේ පාඩම් වැඩ ඉක්මනින් කරගන්න උදව්වක් වෙනවා. උදාහරණයක් විදිහට ඔයාට එක්සෑම් ලඟ වුණාම ඔයාට අදාළ පාඩම සම්පූර්ණයෙන්ම කියවලා අවබෝධ කරගන්න තියෙන වෙලාව සීමිතයි. ඉතින් ඒ වගේ වෙලාවක ඔයාලගේ short notes තියනවා නම් ඔයාට ඒ short notes කියවලා හොඳ අවබෝධයක් ගන්න පුළුවන්. මේ පාඩමේ අන්තර්ගතය මේකයි. මේ දේවල් තමයි මම දැනගෙන ඉන්න ඕනේ කියන එක. ඉතින් ඒකට තමයි අපිට short note එකක් වැදගත් වෙන්නේ. සමහර අය කියනවා කොච්චර short note හැදුවත් මට ඒක effective විදිහට භාවිතා වෙන්නේ නැහැ කියලා. ඉතින් ඒක පදනම් වෙන්නේ අපි short note එකක් භාවිතා කරන විදිය අනුව. සමහර අය short notes හදලා ඒවා තැන් වල දාලා ඒවා ඒ තැන් වල අමතක වුණාට පස්සේ අන්තිමට exam ලඟ වුණාම ඒක short note එකක්වත් තමන් ළඟ නැහැ. ඉතින් එහෙම නොවි අපි අදාළ short note ටික නිසි විදිහට manage කරගත්තාම නිසි විදිහට arrange කරගත්තාම අපි ඒක file එකකට දාලා හරි එහෙම නැත්නම් පොතක් විදිහට හරි maintain කරාම අපිට short note නැති වෙන්නේ නැතුව number කරලා අපිට ඒක ලස්සනට පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් අපි දැන් බලමු short note එකක් හදාගන්න අපිට අත්‍යවශ්‍යම වෙන දේවල් මොනවද කියලා. ඉතින් මම මේ වීඩියෝ එකේ ඔයාලට කියලා දෙන්නේ ළඟ තියෙන දේවල් වලින් short note එකක් කොහොමද ලේසියෙන්ම හදාගන්නේ කියලා. අපි ගොඩක් ක්‍රියේටිව් විදිහට short note එකක් හදන විදිහ අද කතා කරනවා. ඉතින් අපි එහෙනම් බලමු short note එකක් හදාගන්න මොනවද අවශ්‍ය වෙන දේවල් කියලා. short note එකක් හදන්න ඔයාට අවශ්‍යම වෙන ප්‍රධානම දේ තමයි half sheet. half sheet වලට අමතරව half sheet වෙනුවට ඔයාට full scap කොළ වුණත් භාවිතා කරන්න පුළුවන්. ගොඩක්ම හොඳයි ඔයා half sheet පාවිච්චි කරනවා නම්. මොකද half sheet එකක් කියලා කියන්නේ තනිකර සුදු පාට කොළයක්. ඉතින් මේ වගේ half sheet එකක් පාවිච්චි කරාම ඔයාට හොඳට මතක හිටිනවා මොකද මේ සුදු පාට background එක තමයි ඔයා ලියන්නේ. full scap කොළයකට වඩා half sheet කොළයක් ගන්නකම් ඒ හින්දා half sheet කොළයක් ගොඩක් සුදුසුයි short note එකක් හදන්න. ඊට අමතරව ඔයාට පාට පෑන් පාවිච්චි කරන්න පුළුවන්. මෙන්න මේ වගේ පාට පෑන් විවිධ වර්ගයේ පාට පෑන් ඔයාට පාවිච්චි කරන්න පුළුවන්. ඔයාගේ short note එක හදන්න. ඊට අමතරව platinum පාට පැන්සල් වගේ දේවලුත් ඔයාට use කරන්න පුළුවන්. ඒ වගේම ඔයාට sticky notes set එකක් ඔයාගේ short notes හදන්න පාවිච්චි කරන්න පුළුවන්. විවිධ පාටවල sticky notes අලවලා ඔයාගේ short note එක ලස්සනට arrange කරගන්න ඔයාට පුළුවන්. ඉතින් ඊට අමතරව ඔයාට තව stickers, doodles වගේ දේවල් පාවිච්චි කරන්න පුළුවන්. short note එක ලස්සන කරන්න වගේම ඔයාගේ මනසට ඉක්මනින් මතක තියාගන්න පහසු කරවන්න stickers වගේ දේවල් use කරන්න පුළුවන්. මොකද ඔයා පාඩම් කරන දේට අදාළව sticker එකක් අලව ගත්තාම ඒ පාඩම් කරන දේ ඒ sticker එකත් එක්ක ඔයාගේ මනසට යනවා. මොකද අපේ මනස ඉක්මනින්ම රූප තමයි මතක තියාගන්නේ. ඉතින් එතකොට ඔයා මොකක් හරි මාතෘකාවක්
ගෙන ලියලා ඒක ඉස්සරහින් මොකක් හරි ස්ටිකර් එකක් ඇලවුවාම ඒ රූපේ තමයි ඔයාගේ ඔළුවට යන්නේ. මේ රූපේ තිබ්බ තැන මේ විදිහට මම ලියාගෙන තිබ්බා කියලා. ඉතින් එතකොට ඔයාට ඒ දේ හොඳට මතක හිටිනවා. ඉතින් ඒකින්ද තමයි ස්ටිකර්ස්, ඩූඩල්ස් වගේ දේවල් අපි ෂෝට් නෝට් හදද්දී පාවිච්චි කරන්නේ. ඉතින් මීට අමතරව ඔයාට අත්‍යවශ්‍යම වෙන අනිත් දේ තමයි ඔයාගේ සටහන්. එහෙම නැත්නම් ඔයාගේ ප්‍රසන්ටේෂන් ස්ලයිඩ්ස්. ඔයා කැම්පස් යන කෙනෙක් නම් ඔයාට සටහන් නැහැ. ඔයාට තියෙන ප්‍රසන්ටේෂන් ස්ලයිඩ්ස් නේ. එතකොට ඒ ස්ලයිඩ්ස් ටික ඒතර ඉස්කෝලේ යන ගර්ල් කෙනෙක් නම් බොයි කෙනෙක් නම් ඔයාට ඔයාගේ අච්චු පොත් ක්ලාසස් වල නෝට්ස් ඒ වගේම ඔයාගේ වෙන අමතර පොත්වල තියෙන නෝට්ස් මේ හැමදේම ඔයා ළඟට ගන්න මේ දේවල් අවශ්‍ය වෙනවා. ඉතින් මේ කියපු දේවල් ටික තමයි අපිට ෂෝට් නෝට් එකක් හදන්න අවශ්‍ය වෙන්නේ. අපි ඊළඟට බලමු ෂෝට් නෝට් එකක් හදාගන්න පියවර මොනවද කියලා. මුලින්ම ඔයාගේ පාඩමට අදාළ අවශ්‍ය පොත් සියල්ලම ඔයාගේ ළඟට ගන්න. උදාහරණයක් විදිහට ඔයා ආර්ථික විද්‍යාවේ පාඩමක් නම් එහෙම නැත්නම් ව්‍යාපාර අධ්‍යයනයේ පාඩමක් නම් පාඩම් කරන්න. උදාහරණයක් විදිහට අපි ගමු ව්‍යාපාර හැඳින්වීම කියන පාඩම ඔයා පාඩම් කරනවා කියලා. එතකොට ඔයාගේ ඉස්කෝලේ අච්චුපත ඔයා ළඟට ගන්න. ඒ වගේම ඔයාගේ ක්ලාස් එකේ ඔයාගේ ටියුට් එක ඒ පාඩමට අදාළ ටියුට් එක ඔයා ළඟට ගන්න. ඊට අමතරව ඔයාට මොකක් හරි අමතර කියවීම් පොතක් තියෙනවා නම් ඒ පොත ඔයාගේ ළඟට ගන්න. මේ කියන පොත් තුනම ඔයා ළඟට ගන්න. ඊට අමතරව පාස් පේපර්ස් පොතක් තියෙනවා නම් ඔයා ළඟ ව්‍යාපාර අධ්‍යයනයට සම්බන්ධ ඒ ව්‍යාපාර අධ්‍යයනයට සම්බන්ධ පාස් පේපර්ස් පොත ළඟට ගන්න. මේ පොත් හතරම අරගෙන ඔයා මේ පොත් හතරෙම ඒ අදාළ පාඩමට අදාළ කොටස කියව ගන්න ඕනේ. එතකොට තමයි ඔයාට හොඳ අයිඩියා එකක් යන්නේ ඔළුවට මේ පොතේ තියෙන දේවල් මේ පොතේ නැත්තම් මේ පොතේ නැති මේ දේ මේ පොතේ තියෙනවා. ඒතර මේක නෝට් ඩවුන් කරගන්න ඕනේ මම. එතකොට අන්න ඒ විදිහට පොත් හතරේ වෙනස් දේවල් තියෙන්න පුළුවන්. ඉතින් එතකොට ඔයාට මේ පොත් හතරම කියවලා මේ දේවල් වැදගත් කියලා හයිලයිට් කරගන්න පුළුවන්. ඉතින් ඔයා මුලින්ම කරන්න ඕනේ පොත් හතරම ඒ අදාළ පොත් හතරෙම ඒ අදාළ කොටස හොඳට කියවලා විශේෂම කරුණු හයිලයිට් කරගන්න. අන්න ඒ විදිහට හයිලයිට් කරගෙන ඊට පස්සේ ඔයා අර හාෆ් ෂීට් කොලය ගන්න. හාෆ් ෂීට් කොලය අරගෙන මේ හාෆ් ෂීට් කොලය මේ විදිහට දෙකට නමා ගන්න. දෙකට නමාගෙන ඔයා මෙතන උඩින් ෂෝට් නෝට් එකට අදාළ මාතෘකාව ව්‍යාපාර හැඳින්වීම කියන මාතෘකාව දාලා ඊළඟට ඔයා හයිලයිට් කරගත්ත ප්‍රධාන කරුණු තියෙනවානේ. අන්නේ කරුණට අදාළ පළවෙනි ව්‍යාපාරය හැඳින්වීම. එතකොට ඊළඟ මාතෘකාව ඊළඟට දාන්න. ඊට පස්සේ අර හයිලයිට් කරපු කරුණු පිළිවෙලට ලියාගෙන යන්න. ඉතින් මම ඔයාලට පෙන්නන්නම් මම ෂෝට් නෝට් එකකට හදපු නිකන් ෂීට් එකක්. දැන් මේකේ මම මේ විදිහට ඩූඩල්ස් ඇඳගෙන තියෙනවා. මේ විදිහට ඩූඩල්ස් ඇඳගෙන තියෙන හාෆ් ෂීට් එකේ තමයි මම ෂෝට් නෝට් එක හදාගන්නේ. එතකොට මම මෙහෙම උඩින් මාතෘකාව ලියලා මේකේ ෂෝට් නෝට් එක ලියාගෙන යනවා. ඉතින් එතකොට ඒ තැනට අදාළ කරුණු ටික මට මේ රූපෙත් එක්ක හොඳට මනසට යනවා. ඉතින් දැන් මම ඊළඟට ඔයගොල්ලන්ට පෙන්නන්නම් මම ෂෝට් නෝට් එක හදාගන්නේ කොහොමද කියලා. ඉතින් ඉස්සරහට වීඩියෝ එකත් එක්ක රැඳිලා ඉන්න අපි බලමු මම ෂෝට් නෝට් එකක් හදාගන්නේ කොහොමද කියලා. ඉතින් මම අද ෂෝට් නෝට් එක හදාන්නේ ව්‍යවසායකත් එහෙම නැත්නම් එන්ටර්ප්‍රෙනර්ෂිප් කියන පාඩම. ඉතින් මම මේ පාඩමට අදාළ ටියුට් එක ළඟට ගත්තා. ඊට පස්සේ මම මේ පාඩම හැමදේම දැන් කියවලා තමයි තියෙන්නේ. ඉතින් මම මේකට අදාළ ප්‍රධාන කරුණු හයිලයිට් කරගන්නයි දැන් යන්නේ. දැන් මම මේ විදිහට අදාළ කරුණු ටික හයිලයිට් කරගන්නවා. මේකේ විශේෂම කරුණු තමයි මම හයිලයිට් කරගන්නේ මේ විදිහට. ඉතින් ඔයාලත් පොයින්ට් එකෙන් පොයින්ට් එකට මේ විදිහට හයිලයිට් කරගන්න.
ඉතින් මම ඔයාලට සාම්පල් එකක් විදිහට පෙන්නන්න මේ විදිහට අවශ්‍ය කොටස් ටික highlight කරගන්න. ඉතින් මම මේ ගත්ත ටියුට් එකේ ප්‍රශ්න විදිහට තියෙන්නේ. ඉතින් ඒකයි මේ විදිහට ගොඩක් highlight කරගත්තේ මම. මොකද අවශ්‍යම ටික තමයි මේ ප්‍රශ්න විදිහට තියෙන්නේ. ඉතින් ඊළඟට ඔයාලට අවශ්‍ය වෙනවා මෙන්න මේ වගේ ඩූඩ්ල්ස් සඳගත්ත ඔයාගේ half sheet එක. ඉතින් මේ half sheet එක මේ විදිහට දෙකට නමලා තමයි මම පාවිච්චි කරලා තියෙන්නේ. ඉතින් ඒකේ උඩින්ම ඔයා අදාළ මාතෘකාව ලියා ගන්න ඕනේ. අදාළ මාතෘකාවට අදාළ නිර්වචන ඊළඟට ලියා ගන්න. ඉතින් ඔන්න ඔය විදිහට තමයි අපි ෂෝට් නෝට් එකක් හදාගන්නේ. ඉතින් මම හිතනවා මගේ කලින් වීඩියෝ එකට වඩා මේක ටිකක් වෙනස්. මොකද කලින් වීඩියෝ එකේදී මම ඔයගොල්ලන්ට කියලා දුන්නේ ෂෝට් නෝට් හදන තවත් ක්‍රමයක් ගැන. ඒකෙදි මම මේ විදිහට නෙමෙයි ෂෝට් නෝට් එක හදාගත්තේ. මේ මම කියලා දුන්නේ ෂෝට් නෝට් හදන තවත් විදිහක් ගැන. ඉතින් ඔයාලට මේ විදිහත් පාවිච්චි කරන්න පුළුවන්. මේ විදිහට කැමති නැති කෙනෙක් ඉන්නවා නම් අර මම කලින් කියලා දුන්න විදිහ භාවිත කරන්න පුළුවන්. ඔයාලා මේ වීඩියෝ එක බැලුවේ නැත්නම් අනිවාර්යයෙන්ම බලන්න, මම උඩින් කාඩ් එක දාන්නම්. ඉතින් ඔයාලත් try කරලා බලන්න මේ විදිහට short note හදලා. ඇත්තටම ඔයාලා හදන short note file එකකට දාලා attach කරලා තියාගන්න. එතකොට ඔයාලට exam ලඟ වුණාම ගොඩක් ලේසි. ඒ short note ටික බලාගෙන exam එකට ගිහිල්ලා හොඳට face කරන්න පුළුවන්. ඉතින් එහෙනම් අදට වීඩියෝ එක ඉවරයි. අලුත් වීඩියෝ එකකින් එනකම් ගිහින් එන්නම්. සුබ සතියක් ප්‍රාර්ථනා කරනවා.